අපි දන්නවා තප්පර 60ක් කියන්නේ මිනිත්තුවයි කියලා. තප්පර 60ක් වන ගමන් තප්පරවල අගය බිඳුව වෙලා මිනිත්තු 1 කියලා පෙන්වන්න අවශ්‍ය වෙනවා. අපි ඒ කොටස නිර්මාණය කරමු. මම controls ක්ලික් කළා. if else block එක මේ විදිහට drag කළා. ඊළඟට මම math ක්ලික් කරලා සමාන ලකුණු දෙකක් සහිත බ්ලොක් එක මේ විදිහට drag කරනවා. මෙතන මම sec කියලා ටයිප් කරනවා. මෙතන මම 60 කියලා ටයිප් කරනවා. දැන් මෙතෙන් සිට තප්පර වැඩි වුණා වගේ මිනිත්තු වැඩි වෙන්න අවශ්‍ය වෙනවා. මුලින්ම මේ වෙලාවේ තප්පර ගණන බිඳුව වෙන්න අවශ්‍ය නිසා variables ක්ලික් කරලා x සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මම x වෙනුවට sec කියලා ටයිප් කරනවා. මෙතන මම බිඳුව කියලා ටයිප් කරනවා. ඊළඟට මම variables ක්ලික් කරලා x සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් තප්පර ගමන් කිරීම ආරම්භ වන නිසා මම x වෙනුවට min කියලා ටයිප් කරනවා. ඉන්පසු මම math ක්ලික් කරලා එකතු කිරීම සහිත බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මෙතන min කියලා ටයිප් කරා. මෙතන 1 කියලා ටයිප් කරා. දැන් ආරම්භයේදී මිනිත්තු බිඳුවයි. තප්පර 60 වුණ ගමන්ම බිඳුවට එකක් එකතු වෙනවා. එතකොට මිනිත්තු 1යි. ඒ නිසා min කියන වේරියබල් එකේ බිඳුව ඉවත් වෙලා 1 ගබඩා වෙනවා. දැන් තව තප්පර 60ක් ගමන් කළ පසු එකට එකක් එකතු වෙනවා. එතකොට min කියන වේරියබල් එකේ 1 ඉවත් වෙලා 2 ගබඩා වෙනවා. මේ විදිහට මිනිත්තු ගමන් කිරීම ආරම්භ වෙනවා. මේ මිනිත්තු වෙනස් වීම අපි නිර්මාණය කරගත්ත ලේබල් min වල ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය නිසා මම UI controls යටතේ තියෙන set text block එක මේ විදිහට drag කරනවා. මේ ඉතලේ ක්ලික් කරලා මම ලේබල් min තේරුවා. මෙතන මම min කියලා ටයිප් කරනවා.